iBoard කියලා පිළිගන්න අපේ කඩේ YouTube channel එකට මම අද වීඩියෝ එකෙන් ඔයාලට ෆෝන් ගලවන නැත්නම් අපේ ඩිස්ප්ලේ එකක් ගලවන ඒ වගේම අපේ දුරකථන අඩවිතරේ ගොඩක්ම අවශ්‍ය කරන ටූල් එකක් සම්බන්ධයෙන් තමයි ඔයාලට කියන්න හදන්නේ. ඉතින් මේකෙදි අපිට පුළුවන් මේක පාවිච්චි කරලා අපේ අලුත් වැඩේ කටයුතු සිදු කරගන්න. ඉතින් මේක අපි බලමු ඕපන් කරලා කොහොමද මේ ටූල් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයාලා දැනට subscribe කරන්න නැත්නම් අපේ channel එක subscribe කරන්න. ඉතින් මම මේ විදිහට මේ ටූල් එක ඕපන් කරගන්නයි හදන්නේ. ඉතින් මේක ගොඩක්ම වෙනස් ආකාරයකට තමයි පැක් කරලා තියෙන්නේ. ඉතින් මේ පැක් එක ඇතුලේ තමයි අපේ ටූල් එක තියෙන්නේ. අපි මේ විදිහට එක එළියට ගමු දැන්. ඒ වගේම අපි ඉස්සරහට පාවිච්චි කරලා බලමු කොහොමද මේ ටූල් එක පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ටූල් එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ගොඩක් ආරක්ෂිත විදිහට තමයි මේ විදිහට මේ ටූල් එක මේ විදිහට රඳවලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ ටූල් එකේ මොඩල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේ වගේ ටූල් එකක් මෙලදී ගන්න ඕන මේ මොඩල් එක අනිවාර්යෙන් වැදගත් වෙන. ඉතින් මේක අපිට ඉතාමත්ම පහසුවෙන් හසුරවන්න පුළුවන්. ඒ වගේම අතට පහසුවෙන් අල්ල ගන්න පුළුවන් විදිහට තමයි මේ ටූල් එක හදලා තියෙන්නේ. ඉතින් අපිට ඩිස්ප්ලේ එකක් ගලවන්න, ඒ වගේම බෑක් පැනල් එක ඉවත් කරන්න වගේම තවත් වැඩ ගොඩකට මේ ටූල් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට ඩිස්ප්ලේ එකක් ගලවන අවස්ථාවක් චුට්ටක් බලමු කොහොමද මේ ඩිස්ප්ලේ එක අපි මේ ටූල් එක පාවිච්චි කරලා ඉවත් කරගන්නේ කියලා. ඉතින් ගොඩක්ම ඩැමේජ් වෙච්ච ඩිස්ප්ලේ එකක් තමයි මට මේ අලුත් දෙයකට විතර මම මේ යොදාගන්නේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න කලින් මේ විදිහට අපි හොට් ගන් එකෙන් මේ ඩිස්ප්ලේ එක හීට් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට වටේටම මේ විදිහට හීට් කරමින් තමයි මේ ටූල් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ Samsung දුරකථන එක ඩිස්ප්ලේ එකක් අපි තමයි මේ ගලවන්න හදන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ දුරකථන වලට දෙයට අවශ්‍ය උපකරණ සහ ඩිස්ප්ලේ වගකීමක් සහිතව මෙලදී ගැනීම සඳහා අපේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. ඒ වගේම Facebook අපේ page එකට මැසේජ් එකක් දැම්මොත් ඔයාලට තියෙන ගැටලු අනිවාර්යයෙන්ම निराකරණය කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට මම මුලින්ම මේ ටෙම්පර් ග්ලාස් එක දුරකථනයෙන් ඉවත් කරගත්තා. ඉතින් ඊට පස්සේ පුළුවන් මට ඉතුරු කොටස් ටික නැත්තම් මේ ඩිස්ප්ලේ එක මට මේ දුරකථනයෙන් පහසුවෙන් ඉවත් කරගන්න. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ විදිහට මේ ඩිස්ප්ලේ එකක් ඉවත් කරගන්න ඕන. අනිවාර්යයෙන්ම හීට් කරන්න වෙනවා. ඉතින් ඒ සඳහා ඔයාලගේ hair dryer එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ සඳහා යොදාගන්නේ hot gun එකක්. ඉතින් ඒකෙදි පහසුවෙන්ම අපිට මේ උණුසුම් අපිට අවශ්‍ය විදිහට ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ වටේට විතරක් නිසා මේ ගම් යෙදිලා තියෙන මේ විදිහට වටේට විතරක් ඔයාලට මේ උණුසුම් කිරීම සිදු කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මේ ටූල් එක පාවිච්චි කරලා අපිට මේ ඩිස්ප්ලේ එක ඉවත් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා දැනටමත් මේ වගේ වීඩියෝ අපේ කඩේ YouTube channel එක හා එකතු වෙලා නරඹලා ඉතින් ඉදිරියටත් නරඹන්න. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම ඔයාලට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එකට අනිවාර්යයෙන්ම message එකක් දාන්න. ඒ වුණොත් ඔයාලට අනිවාර්යයෙන්ම උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපේ WhatsApp group එකටත් අනිවාර්යයෙන්ම ඔයාලා join වෙන්න. ඉතින් මම link එක දාලා තියන්නම්. ඉතින් මේ විදිහට ඉතාමත් පහසුයි මට මේ ඩිස්ප්ලේ එක ගලවලා ඉවත් කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ වගේම තවත් වැදගත් වීඩියෝ රාශියකින් අපිට ඉස්සරහටත් හම්බ වෙන්න පුළුවන්. ඉතින් සමු ගන්නවද වීඩියෝ එක.